ඔමි ඔමි වගේ. හිනා වෙන්න බෑ. මොකද්ද ඇත්ත නම? සජිත් ප්‍රේමදාස. මොකද? සජිත් ප්‍රේමදාස. වගේ. ආ රයිට්. හරි. පටන් ගමු එහෙනම්. පොල් ගහවෙල අලව්ව නාරංගල පන්නල උඩුබත් දාලා පුලියාපිටිය බටහිර කුරුවයාපිටිය නැගෙනහිර වීරපු ගෙදර පිටිගම මානවීර මල්ලෝපිටිය කුරුණෑගල මානපොත බමුණා කොටුව පඩුවස් නුවර නැගෙනහිර පඩුවස් නුවර බටහිර ඒ නෑ නෑ නරක වචන කියන්න බෑ මෙතන. එක්කෙනා හරි පටන් ගමු. හරි. හරි. කොටොහෙර අනම්පොළ හැටිවන ගල්ගමුව කිරිබා. ඔයාලා නටන්න පුළුවන්ද? ශක්තිය. ඩාන්ස් එකෙන් මේක දෙන්න ඕනේ මල්ලි. ආ? පුළුවන්ද? හරි පටන් ගමු. හරි. හරි. නාරංගල පන්නල උඩුබත් දාලා පුලියාපිටිය බටහිර කුරුවයාපිටිය නැගෙනහිර වීරපු ගෙදර පිටිගම මානවීර මල්ලෝපිටිය කුරුණෑගල මානපොත බමුණා කොටුව පඩුවස් නුවර නැගෙනහිර පඩුවස් නුවර බටහිර. හරි මල්ලි. ඔයාලා හොඳට එන්ටර්ටේන් කරන්න පුළුවන්. හැබැයි මල්ලි මේක රැප් බැටල් එකක්. ඔව් යස්. පේලි හතරයි මට නම් ඒ සෙට් උනේ. ඔයාට මොකද? මට පේන විදිහට මල්ලි ඔයා මේ ස්ටුඩියෝ රැපර් කෙනෙක්. ඒ කියන්නේ ඔයාගේ ඔයා හරි ඔයා ප්‍රොඩියුස් කරලා තියෙන ට්‍රැක් එකක්. ඒකේ තියෙනවා. හැබැයි ඔයා මෙතන පර්ෆෝම් කරනකොට ඔයා හැම තැනම ඔෆ් බීට් ගියා. අපිට මම හිතනවා. ඉතින් අපි බලමු ඊළඟ අවුරුද්දේ බලමු.